ටික 40යි මේ පොඩි කෑල්ල. මේ ටික. දැන් ඔයා කල්පනා කරලා බලන්න 150න් 40 අඩු කරාම මොකද වෙන්නේ? 110යි. ඒ කියන්නේ මේ ටිකනේ. මං ඊතලයක් ගහලා පෙන්නන මේ ඊතල අඳින්නේ නෑ කෝණේ ලකුණු කරන්නේ මෙන්න මේ කොටසේ. 110යි 110යි 40යි 150යි. හරිද? එතකොට මේ ඊතලේ ඇඳ කෝණය 110 නම් ඒක සමාන වෙන්නේ මෙතන. මම ඊතලයක් ඇඳලා පෙන්නන්නම් මෙන්න මේ 110ට මේ ටිකට. හරි. එතකොට 110න් 40ක් අඩු කරාම කීයද මෙන්න මේක? 70ක් වෙනවා අංශක. COD වල අගය අහන්නේ. COD කියලා කියන්නේ මෙන්න මේ කෝණය. එතකොට 70යි 40යි එකතු කරාම 110යි. ලොකු කෝණෙම 150යි. 150න් 110ක් අඩු කරාම මේක 40යි. එහෙනම් COD කියන්නේ අංශක 40යි කියලා ඔයාලට උත්තරේ ගන්න පුළුවන්. මේක වෙන මුකුත් එහෙම ලියන්න අවශ්‍ය ඒ දෙයක් නෑ. අගය සොයන්න තියෙන්නේ ඔයගේ තර්ක කරලා. මේ ප්‍රත්‍යක්ෂ වලින් ඇවිල්ලා තියෙන්නේ. නෝම ඉලක්කම් දෙක. BOC. දැන් ඔයාලට පේනවනේ BOC කෝණය අංශක 70යි කියලා.